සුබ දවසක් යාළුවෝ හැමෝටම. ගොඩක් අයට ෆොටෝ එකක් ගැහුවට පස්සේ තියෙන ප්‍රධානම ප්‍රශ්නයක් තමයි ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක හරියට බ්ලර් වෙන්නේ නැති එක. හොඳ කැම් එකක් හරි ෆෝන් එකක් හරි තියෙන කෙනෙක්ට මේ ප්‍රශ්නේ ගොඩක් දුරට නැහැ. ඒත් ගොඩක් අයට තියෙන සාමාන්‍ය මට්ටමේ ෆෝන් එකක් නිසා මේ ප්‍රශ්නේ තියෙනවා. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඒ ගැන. එහෙනම් අපි බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. මුලින්ම Snapseed app එක අපි ඕපන් කරගන්නවා. ඊට පස්සේ අපිට ඕන ෆොටෝ එක මෙතනින් ඕපන් කරගන්නවා. ඊට පස්සේ මෙතන දෙවනියට තියෙන ටූල්ස් අයිකන් එක ක්ලික් කරලා අපිට මේ විදිහට ටූල්ස් ටික ඔක්කොම බලා ගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන්ම අද ටූල්ස් තුනක් ඕනේ නම් මේ වැඩේට. මුලින්ම ඕනේ හේලින් ටූල් එක නිසා හේලින් ටූල් එක මේ විදිහට අපි ඕපන් කරගන්නවා. හේලින් ටූල් එකෙන් කරන්නේ අපි ෆොටෝ එකේ අනවශ්‍ය කොටසක් තියෙනවා නම් ඉවත් කරගන්න ඒක අයින් කරගන්න එක තමයි හේලින් ටූල් එකෙන් කරන්නේ. මේ ෆොටෝ එක අපිට මේ බ්ලර් කරගන්න ඕනේ නැති කොටස මට මේ කුරුල්ලා තමයි බ්ලර් කරගන්න ඕනේ නැත්තේ. ඒ නිසා අපි මේ කුරුල්ලව මේ විදිහට පාට කරගන්නවා. මේ ගානටම ඕනේ දල වශයෙන් තිබ්බම ඇති පොඩ්ඩක්. ඊට පස්සේ අපි මේක ඕකේ කරගන්නවා. දැන් අපිට බලා ගන්න පුළුවන් කුරුල්ලව මේ විදිහට ෆොටෝ එකෙන් අයින් වෙනවා. ඊට පස්සේ අපිට කරන්න ඕනේ දෙවෙනියට ඕන වෙන ටූල් එක තමයි lens blur කියන ටූල් එක. ඒක ඕපන් කරගෙන අපි මේ ෆොටෝ එක කැමති විදිහට බ්ලර් කරගන්නවා. මේ ගානට මම කැමති විදිහට බ්ලර් කරගෙන ඕකේ කරගන්නවා මේක. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අන්තිම ටූල් එක තමයි මේකට ඕන වෙන ඩබල් එක්ස්පෝස් කියන ටූල් එක. ඒ ටූල් එකට ගියාට පස්සේ අපිට මේ විදිහට ෆොටෝ එකක් ඇඩ් කරන්න වෙනවා. මේ විදිහට අපි මුලින්ම දාගත්ත ෆොටෝ එක ඔරිජිනල් ෆොටෝ එක මේකට ඇඩ් කරගන්නවා ආයෙත්. ඒ ෆොටෝ එක ඇඩ් කරගත්තාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අර අයින් කරපු කුරුල්ලා මේකේ බාගෙට පේනවා. අපි මේ විදිහට මේක ඔපැසිටි වැඩිම කරගත්තාට පස්සේ අපිට ආයෙත් හොඳට ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේකත් ඕකේ කරගන්න. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙතන උඩ තියෙන edit stock කියන icon එක ක්ලික් කරලා view edit වලට යන එක. view edit වලට ගියාට පස්සේ චිරලා කරපු ඔක්කොම edit කරපු ටික බලා ගන්න පුළුවන්. එතනදී අපි අන්තිමටම කරපු double expose කියන එකට ගිහිල්ලා ඒකේ දෙවෙනියට තියෙන මේ පින්සලක් වගේ තියෙන icon එක ක්ලික් කරගන්නවා. ඒ icon එක ක්ලික් කරාට පස්සේ අපිට මේ විදිහට blur වෙච්ච ෆොටෝ එක බලා ගන්න පුළුවන්. එතනම යට තියෙන මේ icon එක ක්ලික් කරාම අපිට මේ විදිහට බ්ලර් වෙච්ච ෆොටෝ එකයි නැති ෆොටෝ එක දෙකම මෙහෙම බලා ගන්න පුළුවන්. අපි මෙතනදී ගන්න ඕනේ බ්ලර් වෙච්ච නැති ෆොටෝ එක. බ්ලර් වෙච්ච නැති ෆොටෝ එක අරගෙන එතන අපිට මේ කුරුල්ලව තමයි දැන් බ්ලර් කරගන්න ඕනේ නැත්තේ. අපි ඒ කොටස මේ විදිහට කුරුල්ලව පාට කරගන්නවා. මේ විදිහට මම මේක පාට කරගන්නවා. අපිට මෙතනදී ඕන නම් මේකේ අනිත් පැත්ත කරන්න පුළුවන්. අපිට ඕන නම් බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරගෙන අර කොටස ඕන් කුරුල්ලව තියාගන්න පුළුවන්. ඊට වඩා අපිට ලේසි මේ ක්‍රමය. මම මේ විදිහට කුරුල්ලව මේ විදිහට පාට කරගන්නවා. We'll go through the wastelands, through the highways, till my shadow turns to sun rays. And on we'll go through the wastelands, through the highways, and on we'll go. මම දැන් වැඩේ ඉවරයි. අපි දැන් බලමු ඉන්වෙන්ට් එක ක්ලික් කරලා. ඉන්වෙන්ට් එක ක්ලික් කරාම මේ විදිහට වටේ ටික බ්ලර් වෙලා කුරුල්ලා විතරක් පේන්න තියෙනවා. දැන් අපි මෙතනින් ඕකේ කරගන්නවා. ඕකේ කරාට පස්සේ අපිට මෙතනදී ඔරිජිනල් ෆොටෝ එක සහ අපි දැන් එඩිට් කරගත්තු ෆොටෝ එකේ හොඳට වෙනස බලා ගන්න පුළුවන්. අන්තිමටම අපිට තියෙන ෆොටෝ එක ගැලරි එකට එක්ස්පෝර්ට් කරගන්න. මම මේ විදිහට ෆොටෝ එක එක්ස්පෝර්ට් කරගන්නවා. මේ තියෙන මම තවත් ඒ විදිහටම මේ ඇප් එකෙන් හදාගත්තු මේ විදිහට වටේ බ්ලර් කරගත්තු ෆොටෝ කීපයක්. අද අපි කතා කරේ කැම් එකක් නැතුව ඕනම් ෆෝන් එකකින් DSLR කැම් එකකින් ගත්තා වගේ ෆොටෝ එකක බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරගන්න විදිය ගැන. මම හිතනවා ඔයාලටත් මේකෙන් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.